අවස්ථාවක තවත් අසීරු තීරණයක් ගනිමින් යහපත් හෙටක් යහපත් දරු පරපුරක් නිරෝගීමත් ජනතාවක් වෙනුවෙන් අභීත තීරණයක් ගනිමින් රසායනික පොහොර වෙනුවට කාබනික පොහොර තුලින් නිරෝගීමත් ජනතාවක් බිහි කිරීම තම අභිලේඛය කරගත් ඒ වෙනුවෙන් තමන්ගේ කාලය ශ්‍රමය නමස්කාරය කියන බුද්ධං සරණං ගච්ඡාමි. විවිධ සංවාද තියෙනවා. ඒ සංවාද වල මුල් තැන ගන්නේ කාබනික පොහොර පිළිබඳව කියලා අපි හොඳටම දන්නවා. මේ වෙනකොට ගරු ඇමතිතුමනි කාබනික පොහොර කියන කතාවත් එක්ක කාබනික පොහොර අවභාවිතයට පත් වෙමින් යනවා. ඒක තමයි අපේ රටට තියෙන ලොකුම අභාග්‍යය. අපි කාබනික පොහොර හදන්න පටන් ගත්තේ 2012 අවුරුද්දේ අන්නර පේන කොස් 10ට. එතකොට අපේ ගෝජන සේවාවේ අපිට කුරුසතුමා ඉදිරියේ බණ්ඩාරනායක කියලා මහත්තයෙක් එතුමා වෙලින් දවසක්ම කියලා දුන්නා. අපි පොහොර හැදුවා අපිට විකුණාට ගන්න තිබුණේ 2012. ඊට පස්සේ අපිට කිරන්න උපකරණ තිබ්බේ නැහැ, දාන්න උර තිබ්බේ නැහැ, මහන්න මැෂින් තිබුණෙත් නැහැ. ඉනලයින් කියන වචනේ අහගත්තේ උගා කාලයක් ගිහින්. අපි පොහොර බෑග් වලට යූරියා බෑග් වලට පොහොර දාලා කෙහෙල් පට්ට වලින් බැනගෙන අර අපේ ඉන්න ලොකු පොතත් එක්ක හරේ තියාගෙන පාරේ අපිට එන්න පාරක් නැහැ, මෙච්චරවත් පාර හොඳ නැහැ දවසවල. පොඩි වෑන් එක අරගෙන අක්කරපත්තු චෙන්කල්ලාරි ඕටමාවඩි සිත්තන්ඩි පැත්තට ගිහින් ඔස්මේ මිනිස්සුන්ට නිකන් දුන්නේ. එයාලා කැටපාගෙන උඩ අපිට භාෂාව තේරෙන්නේ නැහැ. ඒ ලියද වලට දාලා අපිත් අතින් පයින් කතා කරලා කැටපාගලා දීලා එනවා. අපි හැබැයි නියරේ බැනරයක් ගහලා එනවා අපේ දිනේ දාලා. අපි හතියරට දැකින් බලනවා. එහෙම 2012 අවුරුද්දේ කරලා 2012 අවුරුද්දේ එක මාස් ගන්නක් වැහුණාම 2013 අවුරුද්දේ මාස් ගන්නට නැගෙනහිර පළාතෙන් අපිට ආව කිලෝ ලක්ෂ 3ක විතර උඩට. එතනින් පස්සම විකුණන්න පටන් ගත්තා. ඊට පස්සේ අපි ගෙවන්න තරාදි ගත්තා. උර මහන්න මැෂින් ගත්තා. ව්‍යාපාර නාමයේ ලියාපදිංචි කරගත්තා. ඊට පස්සේ අපි දිගට ආවා. ඒත් එක්කම කාබනික පොහොර කියන එක අපි 2012 ඉඳන් 2015 16 17 18 වලින් 2018 අවුරුද්දේ ඇග්‍රිකල්චර් කවුන්සිල් එකේ නවනි ප්‍රමුඛ පුරස්කාරමාන්තේ ප්‍රථම ස්ථානය මට හම්බුණා. 2012 අවුරුද්දේ BMICH එකේ තිබුණ කිරිගවීම් ප්‍රදර්ශනයේ මම ප්‍රදර්ශන කරලා දෙනකොට මට ඒකේ හම්බුණා සම්මාන හම්බුණා. ඊට පස්සේ මට මේක අභිජන ලෝකලක් විදියට බලපත්‍රයකට ලැබුණා. දැනුත් මට කිරියරටයක් ඉන්නවා. එමෙතන මම කෙටියෙන් කතාව නවත්වනවා. ඔබතුමා මේකට අත ගහලා ඉන්න එකත් එක්ක අපි බොහොම සන්තෝෂ වෙනවා. දැනට
කාබනික පොහොර ගන්න කියලා තියෙන අමුද්‍රව්‍ය රටේ අනිත් තැන්වල මෙච්චර කාලයක් අපද්‍රව්‍ය. දැන් මේක සම්පතක්. මේ සීමිත සම්පතෙන් උපරිම ප්‍රයෝජන ගන්න නැතුව මිනිස්සු මේක විවිධ විදිහට නිකන් අවභාවිතයක් තමයි කියන්නේ. ඒත් එක්කම ව්‍යාපාරික විදිහට නොනන්නාකමට මේ පොහොර බවට පත් කරන්නේ නැතුව විකුණන්න පටන් ගන්න තියෙනවා. ඒ වගේ 2012 දී කාබනික ගොවිතැන පටන් ගැනීමෙන් අද වෙන විට එහි සාර්ථකත්වයේ හිණිපෙත්තට ළඟා වෙමින් සිටින බෑයි කියන දේ කරලා පෙන්වන මිනිස්සු ඉන්නකොට ගරුව මෙතුමනි කුමට බය වෙනවද හෙට ගැන? ඉතින් ඔබතුමාට ශක්තියක් වෙන්න ධෛර්යයක් වෙන්න ඔවුන් ඔබතුමාත් එක්ක එකතු වෙලා ඉන්නකොට බෑ කියන අයට කරලා පෙන්නමු. එහෙම කරන්න කාබනික වගාවට කට්ටිය යොමු වෙද්දී ඒකින් කට්ටිය ඈත් වෙද්දී ඒ අය දිරිමත් කරමින් ප්‍රදේශයට නායකත්වය දෙමින් විටක සහෝදරයෙක් විටක දේශපාලඥයෙක් විටක යහළුවෙක් වෙමින් ඔබත් එක්ක රැඳී ඉන්න ඔබේ මනාපයට වටිනාකමක් දුන්න ඔබේ ප්‍රදේශයේ තරුණ මන්ත්‍රීතුමෙක් ඉන්නවා. ගරු අසංකනවර්ධන මැතිතුමනි ඔබතුමාට මම ඉතා ගෞරවයෙන් ආරාධනා කරනවා මෙහි අරමුණ පැහැදිලි කරමින් ගරු අමාත්‍යතුමන් සහ සියලු දෙනාටම මෙහි වටිනාකම සහ ඔබතුමන්ලා මේ කරන කටයුතු පිළිබඳව අරමුණ පැහැදිලි කරන්නට. ඒ වගේ මේ අවස්ථාවට සහභාගී වෙන අපේ කෝරළේ ගොවි සංවිධාන නියෝජනය කරමින් සහභාගී වෙන සියලුම නිලධාරී සිල්දනාකින් අවසරයි. වැඩි කාලයක් ගන්නෙ නැහැ. අතිගරු ජනාධිපතිතුමා අභියෝගාත්මක තීරණයක් ගත්තා. ජනාධිපතිතුමා පැහැදිලි කරයි මම හිතන්නේ සමුන්නාසලා මේ වෙනකොට දන්නවා රසායනික පොහොර සඳහා අපේ රජය අවුරුද්දකට බිලියන 100ක් වියදම් කරනවා. මේ බිලියන 100ක් පොමාරු වෙන පොහොර සමාගම් හතරක් එක්ක තමයි ජනාධිපතිතුමාට කෘෂිකර්ම ඇමතිතුමාට හැප්පෙන්න වෙලා තියෙන්නේ. ජනාධිපතිතුමා මේ ගත්ත ප්‍රතිපත්තියේ තීන්දුව පල්ලෙහා මට්ටමේ පැලකිරීම සඳහා විශාල අභියෝගයක් තියෙනවා. සමහර නිලධාරීන්ගේ බාධා මැද තමයි මේ කටයුත්ත කරන්න වෙන්නේ. අපේ උදාහරණයක් කියනනම් අපේ ගරු ඇමතිතුමනි අපේ පළාත් සභාවේ හිටපු කෘෂිකර්ම ඇමතිතුමෙකුට කතා කරලා තියෙන පොහොර සමාගමක් එතුමාට කියලා තියෙනවා ඔබතුමාගේ ඊළඟ මැතිවරණේ සම්පූර්ණ වියදම අපි බාර ගන්නම් ඔබතුමා මේ රසායනික පොහොර ඉවත් කිරීම පිළිබඳ ඒකට විරුද්ධ වෙලා අපේ සටනට එකතු වෙන්න කියලා. ඒ තරම් විශාල කැම්පේන් එකක් දැන් බාර අරගෙන තියෙනවා. ඒක සමහර මාධ්‍ය සමහර දේශපාලන පක්ෂ ඒ සියල්ලත් එක්ක. ඔබතුමා මේ ඇවිල්ලා ඉන්නේ ගල්ගමු ආසනයේ වැඩිම වකුගඩු රෝගීන් ප්‍රමාණයක් වාර්තා වෙන ප්‍රදේශයක. නිකවේ ඔබතුමා පහු කරන ආව වකුගඩු රෝහල. අපි ගල්ගමු ආසනයේ පමණක් 1350කට ගරු ඇමතිතුමනි වකුගඩු දීමනාව දෙනවා මාසිකව. මාසිකව 67,50,000ක් වකුගඩු දීමනාව සඳහා වෙන් කරලා තියෙනවා. රජේ. බරෑරුම් තැනක තමයි මේ අපේ ගොවි ජනතාව ඉන්නේ. ඒ නිසා අපි ගරු ජනාධිපතිතුමා ගත්ත තීරණය මහ පොළොවේ පැල කරන්න ඔබතුමා නිවැරදි නායකත්වයක් අමාත්‍යාංශයට ලබා දෙමින් අපිට අවස්ථා කීපයක ඔබතුමා හමු වුණ අමාත්‍යාංශයට ගිහිල්ලා මේ පිළිබඳ හදාරමින් සමහර පොත්පත් ලියමින් ඔබතුමාගේ පෑනේ තමයි හුඟක් මේ ප්‍රකාශන ලියවිලා තියෙන්නේ. නිසා විශාල කැපකිරීමක් කරන ඇමතිවරේ අපේ ප්‍රදේශයට ඇවිල්ලා අපේ ජනතාව මුහුණ දෙන මේ ගැටලු වලට විසඳුම් ලබා දෙන්න විශේෂයෙන් මේ කාබනික ගොවිතැන ව්‍යාප්ත කරන්න ලබා දෙන නායකත්වය පිළිබඳ අපි අපේ ගෞරව ප්‍රණාමය පුද කරමින් එතුමාටම ගැළපෙන හොඳ රාජ්‍ය ඇමතිවරයෙක් අපේ දිස්ත්‍රික්කයේ ඩී බිරත් ඇමතිතුමා එතුමා කෘෂිකර්ම අමාත්‍යවරයා විදිහට පළස්සව විශාල වැඩ කොටසක් කරපු කෙනෙක්. ඒ වගේම මංජුලා දිසානායක මැතිණිය අපිට මතක් වෙනවා සාලේ දිසානායක මැතිතුමා මේ විශේෂයෙන්ම කෘෂිකර්ම අමාත්‍ය පිළිබඳ බොහොම උනන්දුවක් දක්වපු ඇමතිවරයෙක්. එතුමාගේ බිරිඳ විදිහට අද මේ වැඩ පිළිවෙල ඉනවා ජනාධිපතිතුමාගේ කාර්යසාධක බලකාය. ඒ වගේම මෙතන එකතු වෙලා ඉන්න අපේ ඒකාබද්ධ ගොවි සංවිධානයේ සියලු දෙනාගේම ඉල්ලීම තමයි මේ වැඩේ කිසිම වෙලාවකවත් අත්හරින්න එපා කියන එක. අපිට ඔබතුමාලා ලබා දෙන නායකත්වය ඉදිරියටම කරගෙන යන්න කියන ඉල්ලීම තමයි කරන්නේ. ඒ නිසා ඒ සියලු දෙනාගේම බලාපොරොත්තු මල්පල් ගන්නමින් අපිට මේ කටයුත්ත මාස් කරන වෙනකොට කරන්න පුළුවන්. ඒ අභියෝගාත්මක තීරණය ගන්න පුළුවන් කියන විශ්වාසය ඇති කරගෙන තමයි අද තමුන්නාසල හමු වෙන මේ සියලු දෙනා ඇවිල්ලා ඉන්නේ. ඒ නිසා ඒ සියලු දෙනාත් බොහොම ආදරෙන් ගෞරවයෙන් සිහිපත් කරමින් වැඩි කාලයක් ගන්න කාලේ හරස් වෙලා ඔබතුමා පහ වෙනකොට නුවර ඉන්න ඕනේ. දැන් මම
පහට ආසන්නයි රඹේ ප්‍රදේශයේ තව මේ වගේම උත්සවයක් තියෙනවා. ඒ නිසා මේ කටයුත්තට නායකත්ව දෙන ඔබතුමාට අපේ ගෞරව ප්‍රණාමය පුද කරමින් විශේෂයෙන්ම අපේ කලාපයේ ගොවීන් මුහුණ දෙන ගැටලු ගණනාවක් තියෙනවා. විශේෂයෙන්ම වනාලි ප්‍රශ්න ඒවා අපිට වෙනම කතා කරන්න පුළුවන් අද කාල වේලාවක් නෙමෙයි. ඒ සියල්ලට මේ ආශ්‍රිත විසඳුම් ලබා දෙමින් අපි මේ කටයුතු කරනවා කියන කාරණාවත් මතක් කරමින් පැමිණි සියලු දෙනාම බොහොම ආදරෙන් ගෞරවයෙන් පිළිගනිමින් පාලම නාට්‍ය කණ්ඩායම ඒ වගේම වයඹ ටීවී ආයතනය අද දවසේදී ඔබට තිළින කරන අපූර්ව කිටි නාට්‍යයක් වෙනුවෙන් මේ මොහොතේදී මේ වේදිකාව තිළින කරන්නේ. මේ තේ බොන්න නෙමෙයි කුඹරට යන්නේ නැද්ද? ගමේම මිනිස්සු හාලා වපුරනවා. ඔය මේ තේ බොන්නයි පත්තර බලන්නයි කාලේ නාස්ති කරන්න තුති වපුරනවා. යකෝ මේ පත්තරවල දිනව දැන් මේ කාබනික පොර හොඳයි කියලා. ඒක ගැන අපි දැනගන්න ඕනේ. උඹලා කියන්නේ අපිට මැරෙන්න කියලා බලන්න ඉති. කොච්චර කිව්වද අපි පිළිගන්නත් නැතුව මේක. මේ පත්තර අනේ තාත්තා කියන කතාව ඇත්ත තමයි. කාබනික පොර කොච්චර මන්ද රසායනික පොර වලට වගේ. අනේ මේ බලන්න. උඹලාගේ සද්දේ අර එහා පැත්තට බෑන මේ. උඹලා මේ පාරේ පොර ගන්නෙ නැද්ද? පොර ගන්නේ කොහොමද මුදලාලි අපේ පිටඩයක් එක්ක වෙලානේ. ඈ යකේ මොන යකේද මුඩ වෙලා තියෙන්නේ? කාබනික පොරයක් හා අරින්න. බෝ කාබනික එක. යකෝ මේ සිරිපාලේ ඌව ගණන් ගන්න එපා. උඹලා රවට්ටන්න හදන්නේ. මේ මුදලාලි ඉන්නකම් උඹලාට පුවත් වෙන්න දෙන්නේ නැහනේ. අනිත් එක මම උඹලාට තෙල් පොහොර දෙනවා. සල්ලි ගන්නවද? නෑනේ. උඹලාට මං හැමදාම අපි කො වී ටික දෙනවා ආපහු අටහොල්ල වල ගෙදර එනවා. මේ ඉස්කෝලේ යන කෙල්ලෝ ටික අනාථ වෙනවා. දැන් මේ අපේ අම්මලා තාත්තලා ඉඳන් අපිට කියන්නේ කාබනික පොහොර පාවිච්චි කරන්න කියලා. ඒව නැත්තම් ලෙඩ හැදෙනවා. හරි. ඉතින් හරි. හරි එනම් මේ යකා එච්චර හොඳ නෑ. මට මේ මත කරේ ඩී ටික මේවා මේ පොර ටික ගන්න වරෙන් හරි. හරි මුදලාලි. එන ඔබම ගිහිල්ලා අරන් වරේ. මම නම් යන්නේ ඔක බස්. අර ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. දැන් ටිකක් ගොවියෝ චුට්ටක් නිකන් මේ කාබනික හොයනවා අපි. අපි මෙහෙම ගේමක් ගමු. වැලි ටිකක් කලවම් කරලා පොර ටිකක් දාලා දෙමු බය වෙන්න දෙයක් නැහැ. ඔව් ඇමතිතුමාලා නම්මන අපි ඔය කට්ටිය මේ මෙහෙමයි අපේ සමාගම් ටික කොහොම හරි අපි මේ ගේම ගහනවා. බය වෙන්න වලින් අපි ඉන්නකම් අපිට කොලේ වැක්කානේ. හරි. මේ කොල්ලෝ අර වී ටික වී ලොරි ටික ගේන්න. මුදලාලි. මේ අවුරුද්දක විතර දැක්ක ඈ. ගන්නනේ. පොඩා කතරන වෙලා ඉන්නේ මුදලාලි. අපි ඉන්නනේ උදව්වට. අර ගෙදර කෙල්ල ලෙඩ වෙලා. අරගන්න දෙයක් නැහැ. ගොවිතැන් කරගන්න විදියකුත් නැහැ. අද නේද? වකුගඩු රෝගය කියලා කියන්නේ. ඔව් ඒක එකක් තියෙනවලු මේ පැත්ත නේද? ඒක තමයි මුදලාලි මේ මට මේ උපුදියන් රුපියල් 50000ක් දීපන්. රුපියල් 50000කට ඔප්පු ඕනේද? දෙන්නම්කෝ සල්ලි. හරි මෙහෙමයි හරිද? ඔය මේ වකුගඩු අනම්මනම් තියනවා කියලා තැන් තැන් වල කියන්න යන්න එපා. හරිද? හරිද? ඔය දොස්තරලා කියනවා ගණන් ගන්නද බෑ. හරිද? රුපියල් 50000 එන්න ගත්තා. හරිද? මොම යන්න හරිද? එහෙනම් මුදල් ගොඩාක් ඉස්සු හරි තියන්න. යන්න හරි. ඔප්පුව දෙන්න පරිස්සම් කරලා තියාගන්න දෙනවා. ඉතින් නේද අපි ඉතින් ඉවර නෑ නෝලා. මුදලාලි නෙමෙයි උඹට සතියයි දෙන්න තව හරිද? ගේට් කෑවා. ගෙදරම කෑවා. ළමයිට ඉගෙන ගන්නත් නැහැ. ඕකෝයි කාලා කන්නේ. තෝ හම්බෙන අතෝයිට කාලා කන්නේ. මොකද නිරිපාල මේ? තෝ මොකද්ද කරේ බලන්න අපි ඊට ඔප්පු තියාන්න දැන් අපිට පාට බහින්නලා තියන්නේ. හරිද ඒක බේරගන්න ඉතින් මං දැන් බලමන් මේ කෙල්ලට වකුගඩු අමාරුව. අර කෙල්ලට ඊළඟට හැදෙයි. ඊළඟට ගෑණිට ඊළඟට මට ඊළඟට මේ ඔක්කොටම ඔක හැදෙනවා. හරි උඹලා ඉඳන් මේ රට කනවා. මේ දැන් මේමයි පොහොර දුන්නේ අපේ උමනාවට නෑ උඹලානේ ආවේ ගොවියෝ කියලා පොහොර ගන්න යකෝ දැන් මට මේ ගෙදර ඉන්න විදියක් නැතිලා දිනේ. දැන් ගොවියනේ ඉන්නේ පොහොර මේ රසායනික පොහොර ඕන එක දැන් අපිට කියලා ඔබලා පිළිකාග මගුල මේ වරේ තෝ මේ කර බලන්න. හේ තොට අයින පියකට. මේ දරුවෙක් මේ නාට්‍යයට අනුව මේ දරුවෙක් මැරෙනවා. හැබැයි මේ දරුවා නෙමෙයි මේ ගමේ 76 දෙනෙක් මැරෙනවා. ගරු එමතුමා වකුගඩු රෝගෙන් 76 දෙනෙක් මැරෙනවා. ඒක තමයි අපේ ජීවිතේ. මේක වෙනස් කරන්න ඕනේ. මම යෝජනා කරනවා මේක වෙනස් කරන්න. මේ නාට්‍ය වෙනස් කරන්න. දේශපාලන අධිකාරිය තීන්දුවක් ගන්නකොට ඒ තීන්දුව ගරු එමතුමා මේ බිමට එන්න ඕනේ. උදාහරණ දෙකක් කියනවා මේ ගතු තීන්දුව මේ බිමට ඇවිල්ලා නැහැ කියලා. එකක් ජයසූරිය පොහොර හදන අවුරුදු 15ක විතර ඉඳන්. තාමත් මම හිතනවා අමුද්‍රව්‍ය ටික ගේන්න බෑ මම එමතුමා. මේක විකුණා ගන්න බෑ. ආණ්ඩුවෙන් දෙනවා කියනවා ණය. හැබැයි තාම ණය ඉල්ලන්න ලොකු අපකරුවෝ ඉල්ලනවා. එතකොට ඒ ණය ගන්න බෑ. මේ තීන්දුව දේශපාලන තීන්දුවක් ගත්තාම ගරයන්තුමා ඒක ක්‍රියාත්මක කරන්න ඕන නිලධාරී. මම කියනවා මේ නිලධාරී තාම දැනුවත් නැහැ කියලා. අපි අසංග මන්ත්‍රීතුමාත් එක්ක ගිය සතියේ සාකච්ඡාවක් තිබ්බා. තාම මේ නිලධාරී දන්නේ නැහැ. අපේ හොඳට වැඩ කරන නිලධාරී. හැබැයි මේ තීන්දුව ආපස්සට මෙහාට ඇවිල්ලා නැහැ. ඒ කියන්නේ ගත්තු තීන්දුව පල්ලහැට එන ක්‍රියාදාමයක් තාම සාක්ෂිලා නැහැ. ගරුවමතුමනි මේක මෙහෙම යන්න බෑ. මේක යන්න නම් ඒ ගත්ත තීන්දුව නිලධාරී හරහා පල්ලහැට බිමට ක්‍රියාත්මක වෙන්න ඕන. මම ඔබතුමාට යෝජනා කරනවා මේ නාට්‍ය වෙනස් කරනවා වගේ මේ තීන්දුව
අතරමැද මත වෙනස් වෙන්නේ නැති වෙන්න මේ තියෙන බලපෑම් හඳුනා ගන්න ඕනේ. අද තාක්ෂය තමයි මේ කුළු පොහොර ව්‍යාපාරිකයෝ ඉන්නවා. ඒගොල්ලන්ගේ සියලු පොහොර මිලදී ගන්නවා ලොකු බහුදා ජාතික සමාගම්. ඊට පස්සේ ඒගොල්ලන්ගේ නමින් මේගොල්ලෝ පොහොර විකුණනවා. ඒ වගේම තමයි අද මේ කාබනික රැල්ලත් එක්ක විකුණු ජයසුරේගේ වගේ අපද්‍රව්‍ය අද අමුද්‍රව්‍ය වෙලා ඒවට පාලනයක් නැතුව මිලක් ගිහිල්ලා තියෙනවා. ඒ වගේම තමයි හැම තැනම දැන් කාබනික පොහොර නිෂ්පාදනය කරනවා. හැබැයි ඒ වගේ කිසිම පොලිටියක් නියාමනයක් කරන්නේ නැහැ. මම හිතන්නේ පොහොර නියාමක කාර්යාලයේ තියෙනවා පුරුණෑවිලින් නිමිලා 3 දෙනෙක් 4 දෙනෙක් ඔවුන්ට මේක කරගෙන යන්න අමාරු. ඔවුන්ට තියෙන වපසාරිය වැඩි. ඒ වගේ තමයි ඉස්සල්ලා කරපු යෝජනාව ඕනෑතරම් නිලධාරී ඉන්නවා. ඔවුන්ට නිරෝගීමත් රටක් වෙනුවෙන් මොරගොල්ලාගම ඒකාබද්ධ ගොවි සංවිධානයේ ප්‍රතිඥාවයි. වස විසෙන්තොර හෙට දවසක් වෙනුවෙන් හා උපන් නූපන් දරු පරපුරේ අනාගතයේ සුරක්ෂිත කිරීම උදෙසා රටේ සම්පත් නොරටුන්න කොල්ලකා කෑමට ඉඩ නොදීම උදෙසා හා නිරෝගීමත් ජනතාවක් බිහි කිරීම තුළින් රටේ සංවර්ධනයට දායක වීම සඳහාත් මොරගොල්ලාගම ඒකාබද්ධ ගොවි සමිතියේ සියලුම සමාජිකින් කාබනික ගොවිතැන සමග අත්වැල් බැඳ ගන්නා බව මෙයින් ප්‍රතිඥා දෙව්. ඒකම මට පොඩි එකක් තියෙනවා සංදේශයක් දෙන්න බලාපොරොත්තු වෙනවා. අපි මේකට කැමති. මේක කළ යුතු ආකාරයක් තියෙනවා අපිට තේරෙන විදිහේ. ජාතික ව්‍යාපාරයක් මේක මේ වගේ පිට බලවේගයක් එනකොට අපි ළඟ තියෙන ඕන ව්‍යාපාරයක්. එතකොට තමයි මේ දෙක එකට රැක් වෙන්නේ. ඒක තමයි අපි යෝජනා කරන්නේ. මේ මහ පොළොවට එකතු කරන පොළොව විනාශ වෙන ගස්වැල් දියුණු වෙන්නට වර්ධනය වෙන්නට මේවා භාවිතා කරනවා. ඒයින් උපදින ඵල අපි භුක්ති විඳිනවා. අපි රෝගීන් බවට පත් වෙනවා. අසංක නවරත්න මන්ත්‍රීතුමා කිව්වා අපි පෞද්ගලිකව දන්නවා මේ කලාපය අපි හඳුනාගෙන තියෙනවා වකුගඩු රෝගීන් බහුල කලාපයක් ඇටියට. මට මතකයි මම සෞඛ්‍ය ඇමති කාලේ අගර ඇමතුමනි රෝහල නිකව වකුගඩු රෝහලක් බවට පත් කරා ඩයලයිසිස් කරන යුනිට් එකක් ලේ පිරිසුදු කරන පොල්පිටික මිස්පිරිතාලෙට දුන්නා. අති විශාල පිරිසක් කකුල් ලිදිමිලා කුස මහත් වෙලා ඇස් එළියට ඇවිල්ලා මොහුණු එල්ලිලා ඇඟේ තෙල් බේරනවා වගේ රෝගී තත්ත්වයටපත් වෙනවා. බරපතල ගැටලුවක්. ඒ විතරක් නෙවෙයි පිළිකා රෝගීන් අති විශාල පිරිසක් ඉන්නවා. අද පිළිකා රෝහලට ගියාපුවම මහරගම දවසකට 78 දෙනෙක් ඉන්නවා පිළිකා රෝගීන් අලුතින් එකතු වෙනවා. 1,50,000ක් මේ රටේ වකුගඩු රෝගීන් ඉන්නකොට ඊට නොදෙවෙනි සංඛ්‍යාවක් පිළිකා රෝගීන් ඉන්නවා. හදවත් රෝග, ශ්වසන රෝග, ඒ වගේම වඳ බව, තරුණයන්ට දරුවෝ නැහැ. නිලදරු උපත් සිද්ධ වෙන රටක්. මහා බරපතල මානසික ඛේද වාචකයකට අපි ලක් වෙලා තියෙනවා. මේක තේරුම් ගත්ත ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා එතුමාගේ පළවෙනි අභියෝගය වෙච්ච රටේ ජනතාව සුවපත් කරන්න මේ කතා කරන මමත් ඔබත් ඇඟේ තියෙන්න පුළුවන් කොච්චරවත් අපි පොළොවට එකතු කරපු රසායනික ද්‍රව්‍ය වල අංශු ආසනික් කැඩ්මියම් රසදිය වගේ දේවල් පිළිකාකාරක ශරීරගත වෙලා හැබැයි එහෙම තියාගෙන වුණත් අපි අනාගත දරුවන් වෙනුවෙන් අපේ ජනාධිපතිතුමා දුන්නු මේ වගකීම බාර ගන්නවා කියන එක ස්වල්ප වේලාවකට ඉස්සෙල්ලා තිබිච්ච නාට්‍ය රංගනයෙන් පැහැදිලි කරලා දුන්නා. මහජන මතය එකට පෙළ ගැහිලා තියෙනවා. මේ කලාපෙන්ම ගියාපුවාම අපේ ඇමතුමනි එක්තරා ගොවිජන නායකයෙක් කියයි හඳුන්වා ගන්න. හැබැයි කිසිම තැනක එවන් සංවිධානයක් ලියාපදිංචි වෙලා නැහැ. සෝකීය ගෙදර කිසිම ගොවිබිමක් නැහැ. හැබැයි ගොවියන් වෙනුවෙන් හඬ නගනවා. අපි දැක්ක වුන් දරන දේශපාලන මතය පහුගිය ජනාධිපති මැතිවරණ දෙවුන් කිව්වා ඔයගොල්ලෝ නිකම් පොහොර දෙනවයි කියලා කිව්වට පාර්ශ්ව දෙකකට කිව්වේ අපි කාබනික පොහොර හදන්න උදව් කරනවා කියලා ඒගොල්ලෝගේ නායකයෝ කිව්වා. අද න්‍යාය පත්‍රය වෙනස් වෙලා පිකටින් කරනවා. ගොවියන්ට පත්‍රිකා අරගෙන ලියලා දීලා ගොවි බොන් වලට ගිහිල්ලා පොහොර දියව් කියලා හඬ ගන්නවා. ගසව මරව් කියපු යුගයේ විනාශ කරපු යුගයේ අපිට හොඳට මතකයි. මේ වගේ පසුබිමක් තුල අපේ වගකීම තමයි රටේ අනාගත පරපුර යහපත් විදිහට
සෞඛ්‍ය සම්පන්නව හදන්න. ජනාධිපතිතුමා වගකීම බාරගත්තා. කොරෝනා අවදුරෙන් ජනතාව බේරගන්න කටයුතු කරද්දී දැන් මෙතනින් එනකොටත් අපේ ඇමතිතුමාට අපේ ජනාධිපතිතුමා දුරකථනයෙන් කතා කරනවා. හිතේසිවන්තයෙක් හැටියට. එන්නත් සමස්ත රටේම ජනතාවට දෙන වැඩපිළිවෙල සාකච්ඡා කරන්නට ජනාධිපතිතුමා උත්සුක වුණා මහින්දානන්ද අලුත්ගමගේ ඇමතිතුමත් එක්ක. එතුමා කාලානුරූපීතව ඒක කාල නිර්ණයක් කරා. ඒ වගේ තත්ත්වයක් තුළ මේ කොරෝනා අවදුරෙන් ජනතාව නිදහස් කරගන්න. ඒ එක්කම ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා අපිට රෝග වලින් අපිව නිදහස් කරගන්නට අවශ්‍ය වැඩපිළිවෙල හිතේසිවන්තයෙක් හැටියට විතරක් නෙවෙයි අනිවාර්යයෙන්ම මේ දේ මේ මහ පොළොවේ පැල කරනවායි කියන මේ බරපතල දැඩි අභියෝගය දෝතට බාර ගන්නවායි කියලා කල්පනා කරලා තමයි මහින්දානන්ද අලුත්ගමගේ ඇමතිතුමාට මේක බාර දුන්නේ. අද රසායනික පොහොර භාවිතා කිරීමෙන් තොර වෙච්ච කෘෂි කර්මාන්තය පිළිබඳව කතා කරනවා. මෙතෙක් අපේ හාමුදුරුවනේ ලංකාවේ කෘෂි කර්ම ප්‍රතිපත්තියක් තිබුණේ නැහැ. මහින්දානන්ද අලුත්ගමගේ ඇමතිතුමා අමාත්‍යාංශේ බාරගත්ත විතරයි. උගතුන් බුද්ධිමත්තුන් විශ්වවිද්‍යාල මහාචාර්යවරු විතරක් නෙමෙයි ඔබ අප වැනි ගම්වල ගොවි ජනතාවත් එකතු කරලා මණ්ඩලයක් පත් කරා. රටට කෘෂි කර්මාන්තය පිළිබඳ ප්‍රතිපත්තියක් හදන්න කියලා. ඒ ප්‍රතිපත්තිය හදාපුවහම ඒකේ ලියවෙන්නේ අනිවාර්යයෙන්ම ගලේ කොටපු අකුරක් වගේ ලියනවා රසායනික තෙල් පොහොර භාවිතා කරන්නේ නැතුව තොමිනාශක භාවිතා කරන්නේ නැතුව මේ මහ පොළොවට විනාශකාරී දේවල් එකතු කරන්නේ නැතුව ගොවිතැන් කරන ප්‍රතිපත්තිය ලියවෙනවා. ඒක කාටවත් වෙනස් කරන්න බෑ. ඒ ප්‍රතිපත්තිය වෙනස් කරන්නට උත්සාහ කරනවා නම් කවුරු හරි මහජන මතයක් හදනවා නම් කවුරු හරි අද දවසේ තමුන්නාසලෙක් එකමුතුව හොඳම උදාහරණය තමයි ඒ විනාශකාරී ක්‍රියාකාරකමට මේ මහ පොළොවේ තැනක් නැහැ කියන එක. ඒ නිසා අද ඒ වගකීම බාරගත්ත අපේ රජයේ කුෂිකර්ම ඇමතිතුමා තමයි සහභාගී වුනේ. අපි ප්‍රාර්ථනා කරන්න ඕන මේ ඇමතිතුමා ගත්ත වගකීම නූපන් දරුවන් වෙනුවෙන් අබමල් රේණුවක්වත් පළුද්දක් වෙන්නේ නැතුව ජනාධිපතිතුමාගේ අරමුණ මහින්දානන්ද ඇමතිතුමාගේ අරමුණ මේ රට තුළ සාත් කරන්න ලැබෙන්නේ කියන ප්‍රාර්ථනය අපි හැමදෙනාගේම හදවත් තුළ තියෙනවා. අද දවසේ මෙවන් කටයුත්තක් සංවිධානය කරන්නට මහින්දානන්ද අලුත්ගමගේ ඇමතිතුමා මේ ස්ථානයට කැඳවගෙන එන්නට ආරාධනා කරපු අසංක නවරත්න අපේ පාර්ලිමේන්තු මන්ත්‍රීතුමාට ඒ වගේම සහභාගී වෙලා ඉන්න ආණ්ඩුකාරතුමා මංජුලා ඉස්හානාගේ මැතිණිය පිනිමල් කරුණාතිලක මන්ත්‍රීතුමා රංජිත් විජේනායක සභාපතිතුමා ඇතුළු දේශපාලන අධිකාරිය ඒ හැමදෙනාටම අපේ සියලුම නිලධාරී රාජ්‍ය තන්ත්‍රයටත් මේ අතිපූජ්‍ය ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි වාංග පළාතේ ගරු ආණ්ඩුකාර දුරන්දර රාජා කොණ්ඩරේ ගරු ආණ්ඩුකාරතුමනි ඒ වගේම මගේ අමාත්‍යාංශයේ අපේ රාජ්‍ය අමාත්‍යතුමා මගේ සහෝදර හිරත් අමාත්‍යතුමනි අද අපිව මේ පොල්පිටිගම ප්‍රදේශයට කැඳාගෙන ආපු කුරුණෑගල දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී මගේ සහෝදර අසංක නවරත්න ගරු මන්ත්‍රීතුමනි මම ස්තුතිවන්ත වෙනවා අසංක නවරත්න මන්ත්‍රීතුමාට අතිගරු ජනාධිපතිතුමාගේ වැඩපිළිවෙලක් හැටියට එතුමාගේ සංකල්පයක් මත මේ රසායනික පොහොර කෘමිනාශක වල්නාශක ආනයනයේ තහනම් කිරීමට ගත තීරණයෙන් පස්සේ මේ රසායනික කෘෂිකර්මාන්තයෙන් ඈත් වෙලා ගොවියා වසවිසෙන් තොර කෘෂිකර්මාන්තයට යෙදවීමට කාබනික කෘෂිකර්මාන්තයට යෙදවීමට රජය ක්‍රියා කරන වෙලාවක අද අපි උදේ ඉඳලා අපේ රාජ්‍ය අමාත්‍යතුමත් එක්ක වයඹ පළාතේ සංචාරය කරපු අවස්ථාවේ අපි අද මොරගොල්ලාගම මේ මොරගොල්ල ප්‍රදේශයට ඇවිල්ලා තමුන්නාන්සලා මේ කාබනික කෘෂිකර්මාන්තයේ යෙදෙන ප්‍රායෝගික ගොවියන් අපිට හඳුන්වලා දීලා මේ ජාතික වැඩසටහනට ඔබ බල ප්‍රදේශයේ ලබා දෙන දායකත්වය පිළිබඳ අපේ ගෞරවනීය ස්තුතිය අපි ඔබතුමාට පුද කරනවා. ඔබතුමාලා දන්නවා පහුගිය අප්‍රේල් මාසේ 27 වෙනිදා
අතිගරු ජනාධිපතිතුමා ඓතිහාසික තීන්දුවක් ගත්තා. ඒ තමයි අවුරුදු 57ක් රසායනික කෘෂිකර්මාන්තයත් එක්ක ගැටිච්ච ගොවිය රසායනික කෘෂිකර්මාන්තයෙන් ඉවත් වෙලා කාබනික ගොවිතැන සඳහා යොමු කරන්න. මේ තීන්දුව ගන්නකොට ගොඩක් අය කිව්වා මේ ජනාධිපතිතුමා රෑ හිතලා උදේ තීන්දුව ගත්තා කියලා. ඒක බොරුවක්. ඒක වැරදි. එතුමා මේ තීන්දුව ගත්තේ අවුරුදු 2කට කලින්. ඔබ ගත්තොත් 2019 එතුමාගේ සෞභාග්‍ය දැක්ම ජාතික ප්‍රතිපත්තියේ 39 වෙනි පිටුවේ කාබනික පොහොර නව පෙරලියක් කියලා එතුමා වෙනම පිටුවක් ලියනවා. ඒකට ජනතාව ජනවරමක් දීලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි 2020 කැබිනට් මණ්ඩලයට එතුමා රාජ්‍ය ඇමතිවරු දෙන්නෙක් පත් කරනවා කාබනික පොහොර නිෂ්පාදනයට සහ කාබනික ආහාර සඳහා. එතුමා 19 20 21 කියන අවුරුදු වල බිලියන 1.5ක් අපිට සල්ලි දෙනවා 100% කාබනික පොහොර දීලා රටේ ගොවි ජනතාවගෙන් 30%කට කාබනික පොහොර ලබා දෙන්න කියලා. ඒ නිසා මේක හදිස්සියේ ගත්ත තීන්දුවක් නෙවෙයි කියන එක අපි ඔබට මුලින්ම කියන්න ඕන. ඇයි ජනාධිපතිතුමා මේ තීන්දුව ගන්න? ඔබ දන්නවා මේ අවුරුදු 57ක් මේ රසායනික පොහොර කෘමිනාශක වල්නාශක භාවිතය නිසා අපේ රටේ සෞඛ්‍යයට පරිසරයට ජලයට මේ සියල්ලට වෙලා තියෙන විනාශය අපිට මිල කරන්න බෑ. හැබැයි මේ පිළිබඳව පැවති රජයවල නායකයන් විසින් විවිධ අවස්ථාවල උනන්දු කරත් උත්සාහ කරත් ඒ කිසිවෙකුට බැරි වුණා මේ අභියෝගයට සාර්ථකව මුහුණ දෙන්න. මේ කාබනික කෘෂිකර්මාන්තය අපේ රටට සීමා වෙච්ච දෙයක් නෙවෙයි. ලෝකේ රටවල් 186ක් හෙක්ටයාර් මිලියන 71ක් ලෝකේ කාබනික කෘෂිකර්මාන්තය වගා කරනවා. අපේ අල්ලපු රට ඉන්දියාව ගත්තාම වෙනම ප්‍රාන්තයක් 100% කාබනික කෘෂිකර්මාන්තය වගා කරනවා. ඒ නිසා ජනාධිපතිතුමා මේ තීන්දුව ගත්තේ වෙන මොනවත් හිතා නෙවෙයි මේ රටේ මිනිස්සු ගැන හිතලා. දැන් ගොඩක් වෙලාවට වෙන ජනාධිපතිවරු වගේ නෙවෙයි අපේ ජනාධිපතිතුමා. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා මේ රටේ ජනතාව පත් කරගත්තේ සාම්ප්‍රදායික දේශපාලනයෙන් මිදලා ප්‍රතිපත්තිකරුක දේශපාලනයක් කරන්න. ඒ නිසා සමහරු ඡන්දෙ දෙනකොට ඒකට කැමති වුණා. ප්‍රතිපත්තිකරුක නායකයෙකුට. හැබැයි තුමා කරන සමහර ඒවා පැයට දිරවන්නේ. කැබිනට් මණ්ඩලයේ 30ට අඩු කරාම ඇමතිවරුන්ගේ වාහන කැපුවාම ජනාධිපති ලේකම් කාර්යාලයේ මුදල් ඉතුරු කරාම පවුලේ ඥාතියෝ ජනාධිපති ලේකම් කාර්යාලයට දැම්මේ නැති වුණාම හොරකම් නැවතුවාම කුඩු පාතාලේ නැවතුවාම ඒවා දිරවන්නේ. එතුමා හැමදාම තීන්දුව ගත්ත රට ගැන හිතලා. ඒ නිසා අපි ඔබට කියන්න ඕනේ අද අයිතිකාරු ජනාධිපතිතුමා ඓතිහාසික තීන්දුවක් කරගෙන තියෙනවා. මේ තීන්දුව දිහා මුළු ලෝකෙම බලාගෙන ඉන්නවා. අද ලෝකේ රටවල් 14ක් අපිට ආධාර කරන්න එකග වෙලා තියෙනවා මේ ව්‍යාපෘතිය සාර්ථක කරගන්න. අපි ඔබට කියන්න ඕනේ මේ ව්‍යාපෘතිය ක්‍රියාත්මක කරන්න යනකොට අපිට අභියෝග ගණනාවක් ආවා. මොකද අපි හැප්පෙන්නේ ලෝකේ තුන්වෙනි ව්‍යාපාරයත් එක්ක. ලෝකේ පළවෙනිම ව්‍යාපාරය තමයි මත්කුඩු සහ අවි ආයුධ. ලෝකේ දෙවෙනි ව්‍යාපාරය තමයි බෙහෙත් ඖෂධ. ලෝකේ තුන්වෙනි ව්‍යාපාරය තමයි රසායනික පොහොර සහ කෘමිනාශක වල්නාශක. අපි හැප්පෙන්නේ මේ ලෝකේ තුන්වෙනි බලවතත් එක්ක. අපේ රටේ මේ සඳහා අවුරුද්දකට වැය කරන මුදල බිලියන 100ක්. මේ රටේ තියෙන මහා පරිමාණ සමාගම් 4ක් බිලියන 100ක ආයෝජනයක් ලෝකේ තුන්වෙනි බලවතත් එක්ක තමයි අපි මේකට හැප්පෙන්නේ. ඒ නිසා මේකේ ප්‍රශ්න නැති වෙයි කියලා හිතන්න එපා. මේ බිලියන 100ක් අවුරුද්දකට වැය කරන සිලියන 100න් 1 බිලියනයක් වෙන් කරත් මේ කාපස්සට හරවන්න ඒගොල්ලෝ උත්සාහ කරන්න උනන්දු වෙනවා කියන එක තමුන්නාන්සලා පුදුම වෙන්න ඕනේ නෑ. අපි එළවෙනකම් කන්නේට ගොවියන්ට
නියම වේලාවට කාබනික පොහොර ලබා දෙන්න අවශ්‍ය වැඩ පිළිවෙල අපි හදලා ඉවරයි. අපි ඒ භෝග සඳහා නිර්දේශත් හදලා ඉවරයි. අපි මේ ගොවියන්ට ලබා දෙන නිර්දේශය තමයි අපි ඉස්සර දුන්නේ යූරියා කිලෝ 325යි. ඊළඟට අපි දුන්නා TSP, ඊළඟට දුන්නා අපි MOP. මේ පොහොර ටික තමයි අපි ගොවියට ඉස්සර දුන්නේ. ඊළඟට ලෙඩක් දුකක් හැදුනහම තනකොළ වලට වල්නාශක කෘමිනාශක ගැහුවා. මේ බීජ ගෙන්නන්නෙත් එකම කොම්පැනිය, වල්නාශක ගෙන්නන්නෙත් එකම කොම්පැනිය, දිලිරනාශක ගෙන්නන්නෙත් එකම කොම්පැනිය, කෘමිනාශක ගෙන්නන්නෙත් එකම කොම්පැනිය, පොහොර ගෙන්නන්නෙත් එකම කොම්පැනිය. මේක නිකන් අර මේ මොනමාලේද ඇටමාලේ වගේ අර මේ ඔක්කොම එකට තියෙන්නේ. ඒ නිසා මේ කිසිම සමාගමක් කැමති නෑ මේක ආපස්සට හරවන්න. ඒ නිසා උන් උත්සාහ කරනවා විවිධ දේ පාවිච්චි කරමින් මේක ආපස්සට හරවන්න. ඔබ දන්නවා මේ වෙනකොට අපි තීන්දුව කළ ඉවරයි. මම ඔබට ඉස්සෙල්ලා කිව්වා වගේ එළඹෙන මහකන්නේ ගොවියන් අවශ්‍ය පොහොර ටික දෙන්න. අපේ කාබනික පොහොර නිර්දේශය තමයි හෙක්ටාරයක් සඳහා අපි ජෛව කාබනික පොහොර කිලෝ 500ක් අපි නිර්දේශ කරනවා. ඒ කියන්නේ අපේ ගොවියා සාමාන්‍ය අමුද්‍රව්‍ය වලින් හදාගන්න පොහොර කිලෝ 500ක් හෙක්ටාරයකට අපි නිර්දේශ කරනවා. ඒ පොහොර ටික ගොවියා හදා ගන්නවා නම් අපි ගොවියට මුදලින් 12500ක් දෙනවා. තමන්ගේ ඉඩමට හෙක්ටාරයකට අවශ්‍ය කරනවා. ඒ විතරක් නෙවෙයි අපි දේශීය මට්ටමින් ඒ පොහොර දෙක දෙනවා වගේම අපි නයිට්‍රජන් පොහොරක් අපි පිටරටින් ආනයනය කරනවා කාබනික පොහොරක්. ඒ වගේම පොටෑසියම් කියන්නේ ඛනිජ ලවණයක් අපි ඒකත් පිටරටින් ආනයනය කරනවා. අපි මේ දෙක ආනයනය කරන්නේ ගොවියගේ හිතේ තියෙන බය නිසා. නැත්තම් මේ දෙකම නැතුව අපිට නිෂ්පාදනයේ කිසිම අඩුවක් නැතුව මේ කෘෂි කර්මාන්තය කරන්න පුළුවන්. හැබැයි පළවෙනි කන්නේ ගොවියා බය වෙයි වැටේ කියන බයට අපි ලෝකේ තියෙන උසස්ම ගන්නේ EU standards. ලෝකේ තියෙන හොඳම ප්‍රමිතියේ කාබනික පොහොර ඒවා හදන්නේ මුහුද ඇතුලේ තියෙන ශාක වලින්. අපි නයිට්‍රජන් සෝස් එක ගෙන්නනවා. මොකද තේ ගොවියා වගේ ගොවියා බයයි නයිට්‍රජන් ටික නැතුව නිෂ්පාදනයේ අඩුවක් වෙයි කියලා. ඒ නිසා අපි හෙක්ටාරයකට ගොවින්ට කොම්පෝස්ට් කිලෝ 500කුත්, නයිට්‍රජන් කිලෝ 5කුත්, ඒ වගේම පොටෑසියම් කිලෝ 35කුත්, ජෛව පොහොර ලීටර් 15කුත් ආණ්ඩුව ගානේ නොමිලේ ලබා දෙනවා. මේ සඳහා අපිට රුපියල් 30000කට ආසන්න මුදලක් යනවා. ඒ සහන ආධාරය අපි ආකාරයෙන්ම දෙනවා. ඒ නිසා අපි ගොවි මහත්තුරුන්ට කියනවා මේ නිර්දේශයට අනුව පහර පාවිච්චි කරන කිසිම ගොවියෙක්ගේ නිෂ්පාදනයේ කිසිම අඩුවක් වෙන්නේ නැහැ කියලා වගකීමකින් අපි ඔබට කියනවා. ඔබේ නිෂ්පාදනයේ අඩුවක් වුණොත් ඒකට වන්දිය ඒ පාඩුව රජය ඔබට ගෙවන්න සූදානම් කරලා තියෙනවා කියන අපි තමුන්නාන්සේලාට කියනවා. අපි නියමිත වෙලාවට පොහොර ටික දෙන්න ලෑස්ති. මේ පොහොර පාවිච්චි කරලා ගොවියගේ නිෂ්පාදනයේ අඩුවක් වුණොත් ඒකට වන්දි ගෙවන්නත් අපි ලෑස්ති. අපි මේ රටේ සෞඛ්‍යයට වියදම් කරන මුදල, මේ රටේ වතුර ටික පිරිසිදු කරන්න වියදම් කරන මුදල, මේ රටේ පොහොර ගේන්න වියදම් කරන මුදල මේ සියල්ලම බැලුවාම අපි ගොවියට මේ සියල්ල නොමිලේ දුන්නත් ගොවියට ලක්ෂ 2ක් අක්‍රයට හෙක්ටාරයකට දුන්නත් අපට පාඩු නැහැ. ඊට වැඩි මුදලක් අපි මේ ව්‍යාපාරය නිසා වෙන විනාශයට ගෙවනවා මිත්‍රෝනි. ඒ නිසා අපි ඔබතුමාලට කියන්න ඕනේ ජනාධිපතිතුමා සමස්ත ලංකා ගොවි සම්මේලනයේ කැදෙව්වා ගිය සුමානේ ලංකාවේ දිස්ත්‍රික්ක 25 නායකයෝ ආවා. යාපනයේ ගොවි සංවිධානයේ සභාපතිතුමා, කිලිනොච්චියේ ගොවි සංවිධානයේ සභාපතිතුමා, මඩකලපුව වවුනියාව යාපනයේ ගොවි සංවිධානයේ දමිළ සහෝදරයෝ මොනවද ජනාධිපතිතුමාට කිව්වේ? එතුමාලට කිව්වේ ජනාධිපතිතුමනි අපිට ඔබතුමා කොහොමත් පොහොර දුන්නේ නැහැ. අපි යුද්ධ කාලේ බෝම්බ හදයි කියලා ඔබතුමා අපට යූරියා දුන්නේ නැහැ. අපි 2010 වෙනකන් එක පොහොර ඇටයක් උතුරු නැගෙනහිරට දාලා නැහැ. එහෙමනම් අවුරුදු 7ක් මේ රසායනික පොහොර ගත්ත මේ පොඩි කාලේ අපිට එක රසායනික පොහොර ඇටයක් අපිට අවශ්‍ය නැහැ. අපි යුද්ධ කාලේ මිනිස්සු බඩගින්න හිටියේ නැහැ. අපි යුද්ධ කාලේ මිනිස්සුන්ට කන්න නොදී හිටියේ නැහැ. අපි කාබනික පොහොර දාලා අපි උතුරු නැගෙනහිර මිනිස්සුගේ බඩ පිරෙව්වා. ඒ නිසා මේ රසායනික කාබනික කියලා දෙයක් නැහැ. ශාකයට අවශ්‍ය ඒ පෝෂ්‍ය ගුණය අපට දෙන්න පුළුවන් නම් ඒක කාබනික වලින් වෙන්න පුළුවන්. අපි හාමුදුරනේ ඒක රසායනික වලින් ඉන්න පුළුවන්. ශාකේ ඉල්ලන්නේ එච්චරයි. ඒ ශාකයට අවශ්‍ය පෝෂ්‍ය ගුණය නයිට්‍රජන්, ෆොස්ෆේට්, පොටෑසියම් එහෙම නැත්නම් ඒ සංගතක ටික අපට දෙන්න පුළුවන් නම් ඒක අපි මේ නවීන තාක්ෂණයත් එක්ක කාබනික පොහොරෙන් අපිට දෙන්න පුළුවන්.
දැන් සාමාන්‍යයෙන් අපි කොම්පෝස්ට් එකක් හැදුවොත් කොම්පෝස්ට් එකේ තියෙන නයිට්‍රජන් සීට් 1.5යි. හැබැයි මේ සහෝදරයා අපිට කිව්වා මෙතුමා හදන මේ කොම්පෝස්ට් එකේ නයිට්‍රජන් 3.5ක් නැත්නම් 3ක් තියෙනවා කියලා. ඒ නිසා අද තාක්ෂණයේ දියුණුවයි. ඒ දියුණු තාක්ෂණයත් එක්ක අපිට පුළුවන් ප්‍රමිතියෙන් යුක්ත පොහොර ටික අපිට ගොවියට දෙන්න. ඒ නිසා ඔබතුමාලගේ නාට්‍යයත් කිව්වා විවිධ පොහොර දෙයි වැලි බෙදයි. ඒ ගැන කලබල වෙන්න ඕනේ නැහැ. මේ පොහොර හදන සියලු දෙනාට මුදල් ගෙවන්නේ ප්‍රමිතිය පරීක්ෂා කරලා විතරයි. ඒ සඳහා අපි වෙනම උපනිෂලා පුහුණු කරනවා. පහුගිය කාලේ ඔබ කිව්වා නිලධාරීන් මේ කොවිඩ් එකත් එක්ක අපිට නිලධාරී කැඳවන්න බැරි වුණා. අපි Zoom තාක්ෂණයෙන් තමයි අපි මේ සියල්ල කරේ. අපිට මේ කටයුත්තට යන්න තියෙන මහා එළඹෙන සැප්තැම්බර් මාසයේ අපිට කාල තියෙනවා. ඒ නිසා සියලු නිලධාරීන් දැන් පුහුණු කරනවා. සියලු නිලධාරීන් මේ ගමනේ ඉන්නවා. ඒ නිසා ඒ නිලධාරීන්ගේ දැනුම තාක්ෂණය ලබාගෙන ප්‍රමිතියෙන් යුක්ත පොහොර පමණයි අපි ගොවිට ලබා දෙන්නේ. ඔබතුමාලා කිව්වා දැන් හැමෝම කාබනික පොහොර හදනවා කියලා. මේක අලුත් ආර්ථිකයක්. ඒ ගැන කලබල වෙන්න එපා. මෙතෙක් කාලයක් මේ රටේ බිලියන 100ක් අපේ රටේ සල්ලි ගිය සුද්දන්ට සමාගම් 4කට අපේ ජනාධිපතිතුමා කිව්වා ඒ බිලියන 100ම දෙන්න මගේ ගොවි ජනතාවට කියලා. අද ගොවියට 12500ක් දෙනකොට පොහොරගේ තමුන්නාස්සලගේ පොහොර ටික හදන්න තමුන්නාස්සලට එනවා. අද තමුන්නාස්සලා කවදද හිතුවේ පාරේ තියෙන ගිරිතන කොළ වලට මිලක් එයි කියලා? අපි කවුද හිතුවේ මේ කිනිසදිය ටිකට මිලක් එයි කියලා? අපට වැව් ටික සුද්ධ කරගන්න බැරුව තිබුණා වැව් පිරීලා පාසි. අද සියලු වැව් ටික ගොඩ සුද්ධ වෙලා අද පාසි සියල්ල එක්කව කරලා තියෙනවා. අපි කවුද හිතුවේ වෙනද ආණ්ඩුව කෝටි ගණන් වියදම් කරා මේ පාසි ටිකෙන් කරන්නේ? මැෂින් ගෙනාවා. අද පාසි වලට මිලක් ඇවිල්ලා. අපි හිතුවද ගව මූත්‍රා වලට මිලක් එයි කියලා. අපි හිතුවද ගොම වලට මිලක් එයි කියලා. අද හරකට වටිනාකමක් ඇවිල්ලා. කැලේට දක්වපු හරක අද ගොවියා ගෙනල්ලා තමන්ගේ නිවසේ බැඳ ගන්නවා හරකව හරියට නිකන් වටිනා දෙවියෙක් වගේ කියලා. ඇයි? ඔහුගෙන් ලැබෙන මූත්‍රා ටික ඔහුගෙන් ලැබෙන ගොම ටික විකුණලා තමන්ගේ ජීවනෝපාය හදා ගන්න පුළුවන්. මම මේ එනකොට පාරේ දැක්කා ගොම විකිණීමට තැබේ. ඉස්සර අල්ලපු ගෙදරින් පෙත්සම් ගහනවා ප්‍රාදේශ සභාවට මේකේ හරක් දාලා ගොම ගඳ ගහනවා මේක වහන්න කියලා කුකුල් කොටුව වහන්න කියලා පෙත්සම් ගහපු යුගයේ අවසන් වෙලා අද කුකුල් ව්‍යාපාරයේ දන ගොවියට හරක් ටික හදපු ගොවියට අද ගෞරවණීය තනක් අද හම්බ වෙලා තියෙනවා. අද අලුත් ආර්ථිකයක් මේ රටේ හැදිලා. අද බලන්න ගමේ ගොවියට තමන්ගේ පොහොර ටික හදාගන්න. අද අපි බලාපොරොත්තු වෙන්නේ වස විසෙන් තොර ආහාර වේලක් තමුන්නාසලට ලබා දෙන්න. අපේ අමතුමා කිව්වා ඔබ බලන්න මේ රසායනික පොහොර භාවිතය. තමුන්නාසලා දන්නවද 2018 විතර අවුරුදු 3කට කලින් අපේ රටේ පොහොර ආනයනය කරලා තියෙන අපේ හාමුදුරනේ මෙට්‍රික් ටන් 4,50,000යි. මේ අවුරුද්දේ අපි ආනයනය කරන්න බලාපොරොත්තු වුණා මෙට්‍රික් ටන් 1,12,000. ඒ කියන්නේ ගොවියා 300කින් රසායනික පොහොර භාවිතය වැඩි කරලා. හැබැයි එක V8ක් වැඩියෙන් නිෂ්පාදනය කළා නැහැ. පොහොර විතරයි නිෂ්පාදනය අපේ හාමුදුරනේ මේ ගහන ගැහිල්ලට අපේ V නැත්තම් පළදාව තිබුණා නම් අපිට හාල් පිටරට යවන්නත් තිබුණා. හැබැයි මේ එදත් අපේ හෙක්ටාරකින් හම්බුනේ මෙට්‍රික් ටන් 4.5යි. අද හම්බ වෙන්නේ 4.5යි. ඒ නිසා අපි රසායනික පොහොර මේ අවභාවිතාව නිසා අපේ රටේ පරිසරයට සෞඛ්‍යයට වතුර ටිකට වෙලා තියෙන විනාශය ගැන තමුන්නාසල පොඩ්ඩක් හිතන්න. අද 1994 පළවෙනි වකුගඩු රෝගියා අපි අඳුරගන්න. අද වෙනකොට වකුගඩු රෝගීන් 1,50,000ක් ලංකාවේ. මෙතුමා කව මෙහි විතරක් 1000 ගාණක් වකුගඩු රෝගීන් ඉන්නවා කියලා. මෙතුමා කව මේ ගමේ 77 දෙනෙක් වකුගඩු රෝගී හැදලා මැරෙලා කියලා. මේ ගොවි මහත්තුරු කැමතිද තමන්ගේ ස්වාමියා වකුගඩු රෝගියෙක් හැදිලා මිය යනවට? මේ දෙමව්පියෝ කැමතිද තමන්ගේ දරුවෙක් එහෙම නැත්නම් තව කෙනෙකුට පිළිකා රෝගයක් හැදිලා එහෙම නැත්නම් මම නොරොච්චෝලේ ප්‍රදේශයේ ගියා වැලි පොළව යූරියා ගහලා ඒක වතුරට බහලා නිල් පාට දරුවෝ ඉන්නවා අපේ හාමුදුරුවෝ. නිල් දරුවා නිල් පාටයි. මේව වෙනුවෙන් කවුරුත් කතා කරේ නැහැ. ඇයි? පොහොර සමාගම් වලට පුළුවන් තරම් පොහොර ගෙන්නන්න දීලා කොමිස් ගත්ත යුගයක් ඉතිහාසයේ තිබුණේ. ඒ නිසා වත්මන් ජනාධිපතිවරයා රට වෙනුවෙන් හිතලා එතුමාට ඕනේ නම් මේ රටේ මත්කුඩු නවත්තන්න ඕනේ නැහැ. එතුමාට මේ රටේ පාතාලේ නවත්තන්න ඕනේ නැහැ. එතුමාට රසායනික පොහොර භාවිතය නවත්තන්න ඕනේ නැහැ. එතුමාට ප්‍රසිද්ධ ජනාධිපතිවරයෙක් වෙන්න ඕන තිබ්බා වුණා නම් එතුමාට මේක මෙහෙම කරගෙන යන්න දෙන්න තිබුණා. ඒ නිසා අපි රට වෙනුවෙන් ප්‍රතිපත්තිකාරක දේශපාලකයෙක් මේ රටේ ජනාධිපති කරව හින්දා තමයි මේ රසායනික
මාෆියාවට තිත තියලා මේ රටේ මිනිස්සුන්ට වසවිසෙන් තොර ආහාර වේලක් ලබා දෙන්න පත්මන් ජනාධිපතිතුමා කටයුතු කරේ අපේ හාමුදුරුවනේ. ඒ කරන මිත්‍රයා හොඳ ජීප් කාර්යයක් කාර්යය. ඉස්සර හොඳ ජනතා විමුක්ති පෙරමුණේ සංගේ. හැබැයි අද එතුමාට තියෙන මොලේ එතුමා හිටපු පක්ෂයේ නායකයන්ට නැහැ. අද මේ කාබනික පොර නිෂ්පාදනය කරන ගෝයි මහත්තයා හොඳ ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රබල සමාජිකයෙක්. හැබැයි එතුමාගේ නායකයන්ට මේක අමතක වෙලා අද මොනතරම් අවාසනාවන්තද අපේ හාමුදුරනේ මේ රට ජනාධිපතිතුමා මිනිස්සුන්ට වසවිසෙන් තොර ආහාර වේලක් දෙන්න හදනකොට මේ රටේ සජිත් ප්‍රේමදාස මහත්තයා අනුර දිසානායක මහත්තයා කියනවා නෑ ඒක නවත්තන්න එපා මිනිස්සුන්ට වහදී පල්ලා කියලා. එහෙම අවාසනාවන්ත රටක ජීවත් වෙන්න අපිට සිද්ධ වෙලා තියෙන්නේ අපේ හාමුදුරනේ. ඒ නිසා අපි සමස්ත ගොවි ජනතාව හැටියට අපි ඔබට ස්තුතිවන්ත වෙනවා. තමුනාසෙලා මම ආඩම්බර වෙනවා මෙතුමා කිව්වා. මම ඊටම සතුටු වුණා ඔබතුමාගේ කතාව අහගෙන ඉඳද්දී. ඔබතුමා මේ ව්‍යාපාරේ පටන් අරගෙන ඉස්සෙල්ලාම ගිහලා නිකන් දුන්නා ගොවියන්ට පොරට. ඊළඟ පාර ගොවි ඔබතුමා ගාවට ආවයි කිව්වා. ඒක තමයි සත්‍ය. මේ කාබනික පොර කියලා බොරු මත හදලා සමාජගත කරලා මේකට විරුද්ධව මේ රසායනික මාෆියාව විසින් විශාල මුදලක් වැය කරනවා. ඒ නිසා අපි තමුන්නාන්සලාට කියනවා බය නැතුව තමුන්නාන්සලා මේ වසවිසෙන් තොර අපි කරන කුෂිකර්මාන්තයට ඔබ දායක වෙන්න. ඔබට කිසිම අඩුවක් වෙන්නේ නැහැ. අපි ඉතිහාසයේ ඕනේ තරම් කාබනික පොර භාවිතා කරලා ගොවියෝ විවකා කරලා තියෙනවා. බුසල් 90 80 අපේ හොඳම අපේ ඉන්න മന്ത്രിතුමිය සාරිද දිසානායක එතුමාගේ මැතිණිය අහන්න වෙන මොකුත් ඕනේ නැහැ. එතුමියගේ ආදරණීය ස්වාමියා මට මතකයි ශාලින්ද අයියා මගේ මිත්‍රයා ඒ කාලේ මේ කාබනික කුෂිකර්මාන්තයට තනියම රටේ කරපු සටන. ඉතින් ඒ නිසා එතුමාලා එදා ඇවිල්ලා එතුමාලාගේ නිෂ්පාදනයේ කිසිම අඩුවක් තිබෙන්නේ නැහැ. එක ඔය බලන්න 153ක් බුසල් සමාවෙන් 353ක් බුසල්. ඉතින් බලන්න මේන් එහාට මොනවද අපි කතා කරන්නේ. එහෙම කාබනික පොර පාවිච්චි කළ ප්‍රායෝගික ගොවියෝ මේ රටේ ඉන්නකොට තමයි මේකට විරුද්ධව අපි කතා කරන්න හදන්නේ. ඒ නිසා අපි ඔබතුමාලගෙන් ඉතාම ගෞරවයෙන් ඉල්ලීමක් කරනවා. ඒ නිසා අද අපිට මම ආඩම්බර වෙනවා කුෂිකර්ම ඇමතිවරයා හැටියට අපිට අද මේ ව්‍යාපාරයට දිස්ත්‍රික්කයේ ඔබතුමාට මගේ රාජ්‍ය ඇමතුමා ඉන්නකොට අපේ අසංක නවරත්න මන්ත්‍රීතුමා මංජුලා දිසානායක මන්ත්‍රීතුමිය අපේ දිස්ත්‍රික්කයේ ඔබේ නායකයා ජොන්සන් ප්‍රාන්දු ඇමතුමා මේ සියලු දෙනාම අද මේක සාර්ථක කරගන්න අපේ වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ විශාල ශක්තියක් ලබා දෙනවා. ඒ නිසා අපි තමුන්නාන්සලාට කියනවා තමුන්නාන්සලා සියලු දෙනාම අතිගරු ජනාධිපතිතුමා විසින් ගත්ත මේ ඓතිහාසික තීන්දුවත් එක්ක කහුවලා සමස්ත ගොවි ජනතාව මේ රටේ ජනතාවට වසවිසෙන් තොර ආහාර වේලක් ලබා දෙන්න මේ ගෙනියන මහා කර්තව්‍යයට තමුන්නාන්සලා සියලු දෙනාගේ සහයෝගය අපට ලබා දෙන්න කියන ඉල්ලීම කරමින් මේ කාබනික පොහොර නිෂ්පාදනය කරන ව්‍යවසායකයන්ට අපි ඔබට අවශ්‍ය සහාය දෙන්න ලෑස්ති. තමුන්නාන්සලාට අවශ්‍ය තාක්ෂණය, ණය පහසුකම් ආධාර ඒවන එකක් අපි දෙන්න ලෑස්ති. ඒ නිසා ඕනේ වෙලාවක කුෂිකර්ම ඇමතිවරයා හැටියට මම පැය 24ම දුරකථන ඉන්න මිනිහෙක්. ඕනේ වෙලාවක ඔබ මට කතා කරන්න තමුන්නාන්සලා වෙනුවෙන් ඕනම වෙලාවක අපි ඉන්නවා කියන නමකට මතක් කරමින් අපේ අසංක නවරත්න මන්ත්‍රීතුමාට නැවතත් ස්තුතිවන්ත වෙනවා. අද දවසේ අවස්ථාවේ මගේ රාජ්‍ය අමාත්‍යතුමාගේ වැඩපිළිවෙලේ ඔබත් මේකට සම්බන්ධ වෙලා මේ සාර්ථක වැඩපිළිවෙලක් සංවිධානය කිරීම පිළිබඳ ඔබතුමාට මගේ ගෞරවනීය ස්තුතිය පුද කරමින් අපිට ගොඩක් පරක්කු වෙලා ඒ නිසා මම ඔබ සියලු දෙනාටම ස්තුතිවන්ත වෙමින් අපි රැස්වීමේ කටයුතු අවසන් කරනවා. බොහොම ස්තුතියි.